ඔයාලා දන්නවා ඇති මීට ටික කාලයකට කලින් මේ AECP tracking numbers වලින් ආපු orders වල එහෙම නැත්නම් Commonline Express එක හරහා ආපු orders වල මේ විදිහට කිසිම හේතුවක් නැතුව අපේ tracking update වෙලා තිබුණා. මේ වගේ සඳහන් කරලා තියෙන්නේ අපේ delivery address එක වැරදි කියලා හෝ අපේ phone number එක වැරදි කියලා. එහෙම නැත්නම් අපි delivery address එක change කරා කියලා මේ විදිහට සඳහන් කරලා අපේ tracking update කරලා තිබුණා. ඉතින් මේ විදිහට tracking update වෙලා තිබුණා. ගොඩක් අයගේ orders නැති වෙලා තිබුණා. මේ වගේම දෙයක් දැන් AE tracking numbers වලින් එන orders වල එහෙමත් නැත්නම් Fardar Express එක හරහා එන orders වලත් මේ වගේ සිදුවීම් ගොඩක් අයට වෙලා තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ මේ සම්බන්ධව තමයි. අද වීඩියෝ එකෙන් මම කතා කරනවා මෙහෙම වෙන්න මොනවද හේතු කියලා සහ මෙහෙම දෙයක් වුණොත් අපේ order එක ලබා ගන්න මොනවද අපි කරන්න ඕන කියලා මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් වීඩියෝ එක skip නොකර දිගටම බලන්න. ඒ වගේම අනිවාර්යයෙන්ම වීඩියෝ එකට like එකක් දාලා නොදන්න යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. මේ වගේ තවත් වටින වීඩියෝස් දිගටම බලන්න අනිවාර්යයෙන්ම මගේ channel එකත් subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. හරි guys, එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයාලා හැමෝම දන්නවා ඇති මීට ටික කාලයකට කලින් Commonline Express එකෙන් කරපු මේ වංචාව ගැන. Aliexpress එකෙන් ලංකාවට ආපු අපේ orders මේ Commonline Express එකට ලැබුණාට පස්සේ කිසිම හේතුවක් හෝ කිසිම වැරද්දක් නැතුව අපේ orders වල tracking මෙයාලා මේ විදිහට update කරලා තියෙනවා. මෙතනදී මෙයාලා සඳහන් කරලා තියෙන delivery attempt unsuccessful කියලා. මේකට හේතුව විදිහට මෙයාලා සඳහන් කරලා තියෙනවා අපේ delivery address එක වැරදි කියලා. එහෙම නැත්නම් මෙයාලා අපේ phone number එක වැරදි කියලා දාලා තියෙනවා. නැත්නම් මෙයාලා අපි address එක change කරා කියලා දාලා තියෙනවා. මේ විදිහට විවිධ හේතුන් දාලා මෙයාලා අපේ orders වල tracking update කරලා තියෙනවා. ලංකාව තුලදී මේ deliver company වලින් දෙන updates තමයි අපේ order එකේ tracking විදිහට AliExpress එකෙන් update කරන්නේ. මෙයාලා මේ විදිහට කරන්න එක හේතුවක් තමයි මෙයාලට එන orders හරි වෙලාවට deliver කරගන්න බැරි වීම. ඉතින් මෙයාලට මේ orders හරි වෙලාවට deliver කරගන්න බැරි වුණාට පස්සේ මෙයාලා කරන දෙයක් තමයි මේ විදිහට බොරු හේතුවක් දාලා අපේ tracking update කරන එක. ඉතින් එහෙම කරලා මෙයාලා අපේ orders නැවත return කරනවා. ඉතින් මේ වගේම දෙයක් තමයි මේ AE tracking numbers වලින් එන orders වල එහෙමත් නැත්නම් Fardar Express එක හරහා එන orders වලත් සිදුවීගෙන යනවා කියලා මට හිතෙන්නේ. ඉතින් මේ Fardar Express එක හරහා එන orders වලත් මේ විදිහට කිසිම හේතුවක් නැතුව ගොඩක් අයගේ orders වල මේ විදිහට tracking update වෙලා තියෙනවා. ඉතින් ඒ orders වලත් අපේ delivery address එක වැරදි කියලා හෝ අපේ phone number එක වැරදි කියලා තමයි මෙයාලා tracking update කරලා තියෙන්නේ. ඒ වගේම අපේ WhatsApp group එකේ member කෙනෙක් කියපු දෙයක් තමයි එයාට Fardar Express එකේ delivery rider කෙනෙක් කතා කරලා තියෙනවා. එයා කතා කරලා කියලා තියෙනවා අද ඔයාගේ order එක ලබා දෙනවා කියලා. එහෙම කියලා තිබුණට එයාට එදා දවසේ order එක ලැබිලා තිබුණේ නැහැ. ඊට පස්සේ දවසේ නැවතත් එයා AliExpress එකට ගිහින් එයාගේ order එකේ tracking check කරද්දි එයාගේ tracking මේ විදිහට update වෙලා තියෙනවා. මෙතනදී සඳහන් කරලා තියෙන්නේ deliver unsuccessful, contact phone number is incorrect කියලා. ඒ කියන්නේ phone number එක වැරදි කියලා තමයි මෙයාලා tracking update කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතනදිම තේරෙනවා මෙයාලා කරන්නේ ලොකු වංචාවක් කියලා. ඊට පස්සේ මෙයා මේ deliver rider දිගටම call කරලා තියෙනවා. ඉතින් ඒ කිසිම call එකක් මේ deliver කරන කෙනා answer කරලා නැහැ. ඉතින් මට මෙතනදී හිතෙන දෙයක් තමයි Commonline Express එක ගියපු පාරෙම Fardar Express එකත් යන්න හදනවා කියලා. මේ වගේ ගැටලුවක් ඉදිරියේදී මට ඔයාලට උනත් වෙන්න පුළුවන්. ඉතින් අපි බලමු දැන් කොහොමද මේ වගේ දෙයක් වුණොත් අපේ order එක ලබා ගන්න අපිට මොනවද කරන්න පුළුවන් කියලා. ඔයාලට පුළුවන් Google එකට ඇවිල්ලා මේ විදිහට Fardar Express කියලා search කරගන්න. එතකොට උඩින්ම බලා ගන්න පුළුවන් මෙයාලගේ official site එක තියෙනවා. site එකට ඇවිල්ලා ඔයාලට පුළුවන් මේ උඩ තියෙන contact කියන එක click කරගන්න. contact කියන එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ head office hotline numbers දාලා තියෙනවා. ඉතින් මේ numbers වලට නම් කතා කරන එක තේරුමක් නෑ මොකද මෙයාලගේ contact number ගොඩක් busy. අපිට මෙයාලව contact කරගන්න ගොඩක් අමාරුයි. ඔයාලට බලා ගන්න පුළුවන් පහලින් email කියලා මෙයාලගේ email address එකක් දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ order එකට වෙලා තියෙන ප්‍රශ්නේ සඳහන් කරලා ඒ වගේම ඔයාලගේ order එකේ tracking number එකත් සඳහන් කරලා මෙයාලට mail එකක් දාන්න. mail එකක් දැම්මට පස්සේ අනිවාර්යෙන් දවසකට විතර පස්සේ ඔයාලට reply එකක් එනවා. එයාලා එවන reply mail එකේ සඳහන් වෙනවා අපිට කොහොමද order එක ලබා ගන්න පුළුවන් වෙන්නේ කියලා. එහෙමත් නැත්නම් site එකේ පහළට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ලංකාව ඇතුළත මෙයාලගේ තියෙන branches ටික. ඉතින් මේ branches වල address එක සහ contact number එක මෙතන දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඔයාලා ඉන්න නගරේ branch එකට කතා කරන්න. කතා කරලා මේ ගැන කියන්න. ඉතින් ඒ numbers වලිනුත් answer කරන්න නැත්නම් ඔයාලට පුළුවන් branch එකට යන්න. branch එකට ගිහින් මේ ගැන කතා කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මම මේ කියපු ක්‍රම වලට ඔයාලගේ order එක නැති වෙන්න නොදී නැවත order එක ලබා ගන්න. ඉතින් එහෙම කරලත් වැඩක් වෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මෙයාලට විරුද්ධව නීතිමය ක්‍රියාමාර්ග ගන්න. ලංකාවේ delivery companies වලින්
කරන මේ වැඩේ හොඳ වැඩක් විදියට නම් මම දකින්නේ නැහැ. මේ විදියට බොරු හේතු දාලා tracking update කරලා orders return කරන එක නෙවෙයි මෙයාලා කරන්න ඕන. orders ගොඩ ගැහුණා එයාලගේ වගකීමක් තමයි මේවා පරක්කු වෙලා හරි අදාළ අයිතිකාරයට order එක බාර දෙන එක. මෙයාලා කරන්නේ බොරු හේතු දාලා tracking update කරලා එයාලගේ ඇඟ බේර ගන්න හදන එක. හරි guys, ඉතින් අද වීඩියෝ එකෙන් මේ ගැන තමයි මට ඔයාලව දැනුවත් කරන්න ඕන උනේ. ඉතින් ලංකාවේ deliver companies වලින් මේ කරන දේ ගැන ඔයාලට මොනවද හිතෙන්නේ කියලා සහ ඔයාලටත් මේ වගේ දෙයක් වෙලා තියෙනවා නම් වීඩියෝ එක පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එකට අනිවාර්යයෙන්ම like එකක් දාලා හැමෝටම බලන්න share කරන්න. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම මගේ channel එකත් subscribe කරලා bell icon එකත් all කරලාම තියාගන්න. හරි guys, එහෙනම් තවත් මේ වගේ වටින වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.